ආයිබෝවන් කියලා පිළිගන්නවා SL Night Power YouTube channel එකේ තවත් අලුත්ම වීඩියෝ එකකට ඔයාලා හැමෝම අද අපි කතා කරන්නේ අපේ ෆොටෝ එහෙම නැත්නම් වීඩියෝ වල මුහුණ ගැන එහෙම නැත්නම් ෆේස් එක ගැන අපි ළඟ තියෙන ෆොටෝ එක එහෙම නැත්නම් අපි ළඟ තියෙන වීඩියෝ එක තියෙන මුහුණවල් වෙනුවට වෙනත් මුහුණක් ආදේශ කරන්නේ කොහොමද එහෙම නැත්නම් අපි ළඟ තියෙන ෆොටෝ එකක් අපි කතා කරද්දි කට සෙලවෙන විදියට එහෙම නැත්නම් අපි මොනවා හරි දෙයක් කියද්දි අපේ කට හෙලවෙනවනේ අන්න ඒ විදියට ෆොටෝ එකක් කතා කරන විදියට හදාගන්නේ කොහොමද ඒ වගේම අපේ ෆොටෝ එකට එහෙම නැත්නම් අපේ මුහුණකට විවිධ ඉරියව් ඇඩ් කරගන්නේ කොහොමද කියලා තමයි අද අපි කතා කරන්නේ ප්‍රධානම දේ තමයි මේකට අපිට කිසිම settings එකක් ඒ වගේම editing පිළිබඳ කිසිම දැනුමක් තියෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ මේක අපිට පොඩි ඇප් එකක් කරා කරගන්න පුළුවන්. හැබැයි මේකට පොඩි data ප්‍රමාණයක් වැය වෙනවා. ඒකත් එක්කන සැලකිය යුතු data ප්‍රමාණයක් කියලා මම හිතන්නේ නැහැ. දැන් අපි යමු අපේ වීඩියෝ එකට. මෙන්න මේ දේවල් කරන්නේ කොහොමද කියලා බලන්න. මුලින්ම අපිට මේකට පොඩි ඇප් එකක් ඕන වෙනවා. ඔයාලා මුලින්ම ඔයාලගේ Play Store කියන ඇප් එක ඕපන් කරගෙන මෙතන reface කියලා search කරන්න. මම මෙන්න මේ විදිහට මේක search කරගන්නවා. එතකොට ඔයාලට පේනවා ඇති මම මේ වෙනකොට මගේ ෆෝන් එකට මේක ඉන්ස්ටෝල් කරගෙන තියෙන්නේ මේක MB 20ක විතර ඇප් එකක් ඒ වගේම මේක මිලියන 100කට අධික ඩවුන්ලෝඩ්ස් තියෙනවා ඔයාලට පේනවා ඇති මෙන්න මේ ඇප් එක දැන් ඔයාලගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න ඕනේ මම මේක මගේ ෆෝන් එකට මේ වෙනකොට ඉන්ස්ටෝල් කරගෙන තියෙන හින්දා මෙතනින් මේ විදිහට මේක අප්ඩේට් කියන එක දෙන්නම් එතකොට මේ විදිහට මගේ ෆෝන් එකට නම් මේක අප්ඩේට් වෙනවා ඔයාලගේ ෆෝන් එකට නම් මේක ඉන්ස්ටෝල් වෙනවා අපිට බලා ගන්න පුළුවන්. දැන් මගේ ෆෝන් එකට මෙන්න මේ ඇප් එක අප්ඩේට් වෙලා තියෙන්නේ. ඔයාලගේ ෆෝන් එකට මේක ඉන්ස්ටෝල් වෙලා ඉවරුනහම මෙන්න මේ විදිහට මෙතන ඕපන් කියලා එකක් පෙන්නයි. ඔයාලා මෙන්න මේක ඕපන් කරගන්න. එතකොට අපිට මුලින්ම මෙන්න මේ වගේ එකක් තමයි එන්නේ. මේක ඕපන් කරගන්න කලින් ඔයාලා මතක තියාගන්න ඔයාලගේ ෆෝන් එකේ data on කරගෙන ඉන්න ඕනේ. ඔයාලගේ ෆෝන් එකේ data off නම් data on කරගෙන ඉවර වෙලා මේ app එක ඔයාලා open කරගන්න. මුලින්ම අපිට එන්නේ මෙන්න මේ වගේ තැනක්. මෙතනින් ඔයාලා මේ get started කියන එක දෙන්න. මෙතනදී ඔයාලට පුළුවන් ඔයාගේ selfie එකක් ගහලා මෙන්න මේ app එකට දාගන්න. මම මේකට මගේ selfie එකක් ගහගන්නේ නැති හින්දා මෙතන උඩ තියෙන skip කියන එක උඩ touch කරන්නම්. එතකොට එන්නේ මෙන්න මේ වගේ තැනක්. මෙතනත් ඔයාලා මේ skip කියන එක දෙන්න. හරි. ඊට පස්සේ අපි එන්නේ මෙන්න මේ වගේ තැනකට. මේකේ pro version එක ඔයාලට අවශ්‍ය නම් මෙන්න මේ වගේ මුදලක් ගෙවලා මෙන්න මේකේ pro version එක ඔයාලට ගන්න පුළුවන්. මට මේකේ pro version එකක් ඕනේ නැති හින්දා මෙතන උඩ තියෙන කතරේ උඩ මේ විදිහට touch කරන්නම්. හරි. ඊට පස්සේ අපි එන්නේ මෙන්න මේ වගේ තැනකට. දැන් ඔයාලා මෙතන යටම තියෙන explore කියන එක උඩ touch කරන්න. ආයෙත් අපි එන්නේ මෙන්න මේ වගේ තැනකට. ඔයාලා මෙතන මේ උඩ තියෙන කතරේ උඩ touch කරන්න. දැන් ඔයාලගේ ෆෝන් එකෙත් මෙන්න මේ වගේ තැනකට ආවොත් මෙතන පල්ලෙහා තියෙන try again කියන එක උඩ touch කරන්න. එතකොට මේ විදිහට අපේ app එක load වෙනවා අපිට බලා ගන්න පුළුවන්. මෙතනින් අපිට එක එක option බලා ගන්න පුළුවන්. මේ එක එකට අපි කියපු දේවල් ඇඩ් කරගන්න පුළුවන්. ඒ කියන්නේ මේ ෆොටෝ එකකට අපේ මූණක් ඕන නම් මෙතනින් තෝරලා ඇඩ් කරගන්න පුළුවන්. දැන් මම මේ විදිහට මෙතනින් බෑක් වෙනවා. අපි යන් මෙතන මේ AI tools කියන option එක යටතේ මෙතන උඩින්ම තියෙනවා AI tools යටතේ මෙන්න මේ විදිහට option තුනක්. අපි මුලින්ම යන් මෙතන මේ දෙවැනියට තියෙන option එකට. ඒ තමයි sweep face කියන option එක. මම මේ විදිහට මෙන්න මේක උඩ touch කරන්නම්. එතකොට අපි එන්නේ මෙන්න මේ වගේ තැනකට මේ app එක මුලින්ම use කරද්දී මේ වගේ අපේ permission allow කරන්න එයි. මම මේ විදිහට මෙතන allow access කියන එක උඩ touch කරනවා. ඊට පස්සේ ආයෙත් allow කියන එක දෙන්නම්. හරි. එතකොට යන්නේ අපේ galleryයට මේ විදිහට අපිව දැන් මෙතනින් ඔයාලා තෝරගන්න ඕනේ ඔයාලගේ මුල් ෆොටෝ එක එහෙම නැත්නම් මුල් වීඩියෝ එක ඒ කියන්නේ අපිට ආදේශ කරන්න ඕන මුහුණ තියෙන ෆොටෝ එක නෙමෙයි අපිට මුලින්ම තෝරගන්න ෆොටෝ එක හෝ වීඩියෝ එක තමයි මේකට ඔයාලා යූස් කරන්න ඕනේ මම මෙතනින් මුලින්ම වීඩියෝ එකක් තෝරගන්නම් ඊට පස්සේ මම ෆොටෝ එකකුත් තෝරගෙන පෙන්නන්නම් ඔයාලට දැන් මම මෙතන මේ පල්ලෙහායින්ම තියෙන වීඩියෝ එක මේකට තෝරගන්නවා හරි
එතකොට මෙන්න මේ වගේ අපිට තප්පර 15ක කාලයක් සිලෙක්ට් කරගන්න පුළුවන් අපිට කැමති ප්‍රදේශයකින්. මෙන්න මේ නිල් පාට එක එහෙම කරලා අපිට මේ කාලය හදාගන්න පුළුවන් අපිට කැමති විදිහකට. මම මේ විදිහට තප්පර 6ක කාලයක් සිලෙක්ට් කරලා next කියන එක දෙන්නම්. එතකොට මේ විදිහට ටික වෙලාවක් අපේ ඇප් එකෙන් මෙන්න මේ වීඩියෝ එක ලෝඩ් වෙනවා බලා ගන්න පුළුවන්. මේකට යන කාලය ඔයාලගේ ෆෝන් එකේ performance මත සහ ඔයාලට තියෙන ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකේ ස්පීඩ් එක මත වෙනස් වෙන්න පුළුවන්. හරි. දැන් අපේ වීඩියෝ එක ලෝඩ් වෙලා ඉන්නේ මෙන්න මේ වගේ තැනකට. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතනින් අපේ වීඩියෝ එකේ පෙන්නන මුහුණු කීපයක්ම මෙතනින් පෙන්눔 කරනවා. ඒ වගේම පල්ලෙහායින් ඇඩ් බටන් එක යටතේ එහෙම නැත්නම් ධන සලකුණ යටතේ අපිට තවත් රවුම් කීපයක්ම පෙන්නනවා බලා ගන්න පුළුවන්. දැන් ඔයාලා මෙතන මේ උඩින් පෙන්නන මුහුණු ටිකෙන් ඔයාලා තෝරගන්න ඕනේ ඔයාලගේ මේ වීඩියෝ එකේ මොන මුහුණක් වෙනුවටද වෙනත් මුහුණක් ආදේශ කරන්න ඕනේ කියලා. මම මෙතනින් මෙන්න මේ මුහුණ තෝරගන්නම්. ඊට පස්සේ මෙතන මේ කැමති ධන සලකුණක් උඩ ටච් කරලා ඔයාලට යන්න පුළුවන්. මම මෙතනින් මී කියන එක උඩින් යන්නම්කෝ. ඊට පස්සේ එන්නේ මෙන්න මේ වගේ තැනක්. ඔයාලට කැමරා කියන ඔප්ෂන් එකෙන් ගිහිල්ලා පුළුවන් මේ විදිහට පර්මිෂන් දීලා ෆොටෝ එකක් දැන් ගහගන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ගැලරි කියන එක යටතේ ගිහිල්ලා ඔයාලගේ ගැලරියේ මේ වෙනකොට තියෙන ෆොටෝ එකක් මේකට තෝරගන්න. මම මේ විදිහට මෙන්න මේ ෆොටෝ එක තෝරගන්නම් මේකට. ඔයාලා මෙන්න මේ ෆොටෝ එක උඩ ටච් කරන්න. එතකොට මේ විදිහට තැනක් එන්නේ. ඔයාලට කැමති ටික මෙන්න මේ ඉරිට එක එහෙම කරලා හදාගෙන, ඒ කියන්නේ ඔයාලට කැමති මූණ මේ විදිහට හදාගෙන මෙන්න මේ confirm කියන බටන් එක උඩ ටච් කරන්න. එතකොට ආයෙත් අපි එන්නේ මෙන්න මේ වගේ තැනකට. දැන් ඔයාලට පේනවා ඇති අපි මෙතන උඩින් තෝරගත්ත මූණට උඩින් අපි අර ධනසලකුණ යටතේ ඇඩ් කරගත්ත මූණත් මේ විදිහට ඇඩ් වෙලා තියෙනවා. දැන් ඔයාලට පුළුවන් මෙතන පල්ලෙහායිනුත් මේ මූණු දෙකක්ම තියෙනවා ඔයාලට පේනවා ඇති. මෙතන පල්ලෙහායිනුත් අපිට ඇඩ් කරගන්න ඕන මූණ, ඒ කියන්නේ අපේ වීඩියෝ එකේ තියෙන මූණ වෙනුවට අපිට ඇඩ් කරගන්න ඕන මූණ තෝරගෙන ඉවර වෙලා මෙන්න මේ නිල් පාටින් තියෙන swipe face කියන එක උඩ ටච් කරන්න. එතකොට මේ විදිහට කලින් වගේම ටික වෙලාවක් ලෝඩ් වෙනවා අපිට බලා ගන්න පුළුවන්. මේකට යන කාලයක් තීරණය වෙන්නේ මම අර මුලින් කිව්ව හේතු ටික මතමයි. හරි. දැන් ඔයාලට පේනවා ඇති අපේ වීඩියෝ එක මේ විදිහට හැදිලා තියෙනවා. ඒ කියන්නේ අපිට ඕන මූණ, අපි තෝරගත්ත මූණ අපිට ඕන මූණ විදිහට වෙනස් වෙලා තියෙනවා ඔයාලට පේනවා ඇති. මෙන්න මේ ඔප්ෂන් ටික භාවිතා කරලා ඔයාලට මේක ෂෙයා කරගන්න පුළුවන් කැමති ආකාරයකට. ඒ වගේම මෙන්න මේ ඩවුන්ලෝඩ් බටන් එක උඩ ටච් කරලා ඔයාලගේ ගැලරියට මේක සේව් කරගන්න පුළුවන්. මේකට කිසිම, ඒ කියන්නේ මේක සේව් වෙන්න කිසිම data ගාස්තුවක් වැය වෙන්නේ නැහැ. මේකෙදී පොඩි watermark එකක් වැදෙනවා ඔයාලට පේනවා ඇති. මෙතන උඩින් මේ විදිහට watermark එක වැදිලා තියෙනවා. මේකේ pro version එක මිලදී ගත්තොත් මෙන්න මේ watermark එක වැදෙන්නේ නැතිව ඔයාලට මෙන්න මේක වීඩියෝ එක එක්ස්පෝර්ට් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ෆොටෝ එක එක්ස්පෝර්ට් කරගන්න පුළුවන්. මම දැන් මේ විදිහට මෙන්න මේ කතරේ උඩ ටච් කරලා මෙතනින් බෑක් වෙනවා. හරි. අපි ආයෙත් යන්නේ මෙන්න මේ swipe face කියන එක යටතේ ෆොටෝ එක මූණ වෙනස් කරගන්න. මම දැන් මේ විදිහට මෙන්න මේ ෆොටෝ එක තෝරගන්නම්. අපිට වෙනස් කරගන්න ඕන ෆොටෝ එක තියෙන මූණ වෙනුවට, ඒ කියන්නේ අපේ මුල් ෆොටෝ එක වෙනුවට. හරි. මේ විදිහට ලෝඩ් වෙලා මේකත් ඇවිල්ලා තියෙනවා ඔයාලට පේනවා ඇති. මී කියන එක යටතේ ඔයාලට පේනවා ඇති අපි කලින් හදාගත්ත මූණ තියෙනවා. ඒකත් මෙයාගේම මූණනේ. ඒකින්ද මේකේ නම් අපිට වෙනසක් බලා ගන්න බෑ. දැන් මෙතන තවත් ධන සලකුණක් උඩ මේ විදිහට ටච් කරලා ඔයාලට පුළුවන් තවත් මූණක් කලින් වගේම ඇඩ් කරගන්න. මම මේ විදිහට මෙන්න මේ ෆොටෝ එක මේ විදිහට ඇඩ් කරගන්නම්. හරි. මේකෙත් අපිට මූණ කොටස, එහෙම නැත්නම් අපිට අවශ්‍ය මූණේ කොටස මේ විදිහට තෝරලා confirm කියන එක උඩ මම ටච් කරනවා. හරි. කලින් වගේම ඔයාලට පේනවා ඇති ඒකත් මෙතන ඇඩ් වෙලා තියෙනවා. මේ විදිහට මෙතනිනුත් අපි අලුතෙන් හදාගත්ත ෆොටෝ එක, එහෙම නැත්නම් අපිට මේ ෆොටෝ එක වෙනුවට මේ ෆොටෝ එකේ තියෙන මුහුණ වෙනුවට ඇඩ් කරගන්න ඕන මුහුණ තෝරලා swipe face කියන එක උඩ ටච් කරන්න. එතකොට කලින් වගේම මේක ටිකක් වෙලා ලෝඩ් වෙලා මේ විදිහට අපේ ෆොටෝ එකට අපිට අවශ්‍ය මූණ මේ විදිහට ඇඩ් වෙනවා බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මේක ගොඩක්ම හොඳ විදිහට
අර වර්ණ සංකලනය අතින්ම ගොඩක්ම හොඳ විදිහට ඒ කියන්නේ මූණු දෙකේ පාට වෙනස් වුණාට වෙන වෙනම ගත්තාම මූණයි ෆොටෝ එකයි එකතු කරාම මේ පාට දෙකේ කිසිම වෙනසක් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. මේකත් කලින් වගේම මෙන්න මේකෙන් අපේ ෆෝන් එකේ ගැලරියට සේව් කරගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේවා භාවිතා කරලා ඔයාලට මේක ෂෙයා කරගන්න පුළුවන්. දැන් අපි යන්න මෙන්න මෙතන ඊළඟ ඔප්ෂන් එකට. ඒ තමයි රීවොයිස් කියන එක. මම දැන් මෙන්න මේ රීවොයිස් කියන එකට ටච් කරන්නම්. හරි මුලින්ම එද්දි මේකටත් ඔයාලට කන්ටිනියු කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. දැන් ඔයාලට පුළුවන් මෙන්න මේ ඇප් එක හරහා දෙන වීඩියෝස්, GIF, image මේ විදිහට තෝරගන්න. එහෙම නැත්නම් ඔයාලගේ ගැලරියට ගිහිල්ලා මේ විදිහට ඔයාලා කැමති ෆොටෝ එකක් තෝරගන්නත් පුළුවන්. මම මේ විදිහට මගේ ගැලරියෙන් මෙන්න මේ ෆොටෝ එක තෝරගන්නවා. හරි අපේ ෆොටෝ එක මේ විදිහට දැන් ඇඩ් වෙලා තියෙන්නේ. දැන් ඔයාලට පේනවා ඇති පල්ලෙහායි නිල් පාටින් පොඩි රෙකෝඩ් සලකුණක් තියෙනවා. ඔයාලා මෙන්න මේකට ටච් කරන්න. මුල්ම වතාවට මේ විදිහට මේක භාවිතා කරද්දී මේ විදිහට පර්මිෂන් ඉල්ලයි. ඔයාලා මේකටත් පර්මිෂන් දෙන්න මෙන්න මේ විදිහට. දැන් ආයෙත් මම මෙන්න මේ නිල් පාට සලකුණ උඩ එහෙම නැත්නම් අපේ මයික් එක උඩ ටච් කරනවා. එහෙම ටච් කරා කියලා වැඩක් වෙන්නේ නැහැ කියලා ඔයාලට දැන් තේරෙනවා ඇති. මේක උඩ ඔයාලා ටච් කරගෙන ඔයාලට අවශ්‍ය දේවල් කියන්න ඕනේ. මම දැන් මේ විදිහට මේක උඩ ටච් කරගෙන මට අවශ්‍ය දේවල් කියනවා. දැන් ඔයාලට පේනවා ඇති මේ විදිහට මම කියන දේවල් මේකේ මේ විදිහට රෙකෝඩ් වෙනවා. ඔයාලට අවශ්‍ය ටික මේ විදිහට කියාගෙන ඉවර වෙලා ඔයාලට මෙතනින් අත ගන්න පුළුවන් මේ විදිහට. ඔයාලට මේකේ මොනවා හරි දෙයක් කියද්දි වැරදුනා නම් මේ delete button එක උඩ ටච් කරලා මේක ඔයාලට delete කරගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේකෙන් ඔයාලට මේ කියපු දේවල් හරියට කියවිලාද කියලා අහන්නත් පුළුවන්. ඔයාලට අවශ්‍ය දේවල් මේ විදිහට හරියටම කතා කරගෙන ඉවර වෙලා ඒ කියන්නේ මේ ඉමේජ් එක විසින් කියන්න ඕන දේවල් ඔයාලා හරියටම රෙකෝඩ් කරගෙන ඉවර වෙලා මෙතන මේ scenes lips කියන එක උඩ ටච් කරන්න. එතකොට මේ විදිහට කලින් වගේම ලෝඩ් වෙනවා අපිට බලා ගන්න පුළුවන්. හරි දැන් ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට මම කතා කරපු දේවල් මේ විදිහට මේ ෆොටෝ එක විසින් දැන් කතා කරලා කියනවා. දැන් ඔයාලට පේනවා ඇති මේ විදිහට මං කියන දේවල් මේකේ මේ විදිහට රෙකෝඩ් වෙනවා. ඔයාලට අවශ්‍ය ටික මේ විදිහට කියාගෙන ඉවර වෙලා ඔයාලට මේක අත ගන්න. ඔයාලට මෙතනින් ඔයාලට පේනවා ඇති මූණේ ඉරියව්, ඒ වගේම අපේ ඇස් වලින් කියන දේවල්, ඒ වගේම ඇස් පිල්ලම් ගහන ඒවා, ඒ වගේම අපේ කට සෙලවෙන විදිය හරියටම මේ ෆොටෝ එක විසින් කරනවා කියලා. මේකත් ඔයාලට කලින් වගේම මේ ෂෙයා බටන් යටතේ ෂෙයා කරගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේක යද්දී මේක අපේ ගැලරියට සේව් කරගන්න පුළුවන්. හරි දැන් මම මෙතනනුත් මේ විදියට බැක් වෙන්නම්. ඊට පස්සේ මම යන්නේ මෙතන අනිත් ඔප්ෂන් එකට. ඒ තමයි අන්තිම ඔප්ෂන් එක. ඒක තමයි animated face කියන්නේ. මම මෙන්න මේ animate face කියන එකට ටච් කරනවා. මෙතනනුත් පුළුවන් කලින් වගේම අපේ ෆෝන් එකේ ගැලරියේ තියෙන ෆොටෝ එකක් මේ විදියට තෝරගන්න. එහෙම නැත්නම් මෙන්න මෙයාලා දීලා තියෙන ඒ කියන්නේ මේ ඇප් එක විසින් දීලා තියෙන ෆොටෝ එකකුත් මෙතන මේ ඩෙමෝ කියන එක යටතේ අපිට තෝරගන්න පුළුවන්. මම මෙතන මේ ගැලරි එකේ තියෙන ෆොටෝ එක තෝරගන්නම්කෝ. දැන් ඔයාලට පේනවා ඇති මෙන්න මේ යටින් විවිධ ඉමේජ් කිහිපයක් පැටලා තියෙනවා. මෙන්න මේ see all කියන එකට දුන්නාම මෙන්න මේ හැම ෆේස් එකක්ම හැම ඇනිමේට් එකක්ම අපිට බලා ගන්න පුළුවන්. මේකේ තියෙන ගොඩක් දේවල් ප්‍රෝ වර්ෂන් එකේදී විතරයි අපිට ලබා ගන්න පුළුවන් වෙන්නේ. දැනට තියෙන අප්ඩේට් එක යටතේ නම් මෙතන මේ උඩම තියෙන මෙන්න මේ ඇනිමේට් 4 විතරයි අපේ ෆේස් එකට ඇඩ් කරගන්න පුළුවන් වෙන්නේ. මම මෙතන මේ මුල්ම ෆේස් එක තෝරලා දෙනවා. ඊට පස්සේ done කියන එක දෙන්නම්. හරි දැන් මෙතනින් අපිට මේ ඕන ෆේස් එක අපි තෝරලානේ තියෙන්නේ. එහෙම නැත්නම් ඕන ඇනිමේට් එක අපි තෝරලානේ තියෙන්නේ. මම මේ විදිහට තෝරගෙන ඉවර වෙලා මේ animate face කියන එකට මේ විදිහට ටච් කරනවා. එතකොට කලින් වගේම මේ ඇප් එකේ මේක ලෝඩ් වෙනවා අපිට බලා ගන්න පුළුවන්. මේ විදිහට මේක ලෝඩ් වෙලා ඉවර වෙලා දැන් ඔයාලට පේනවා ඇති අපේ ෆොටෝ එකේ හිටපු කෙනා අපි තෝරගත්ත animate එකේ හිටපු කෙනා විදිහට මූණෙන් කරන සියලුම චලනයන් ඒ විදිහටම සිදු කරනවා. මේකත් ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් ෂෙයා කරගන්න සහ ඔයාලගේ ගැලරියට සේව් කරගන්න. දැන් මම මෙතනුත් මේ විදිහට බැක් වෙන්නම්. හරි මේ ඇප් එකේ සියලුම ඔප්ෂන්ස් මම කතා කරා කියලා දැන් හිතනවා. මේකට එද්දිම ඔයාලට මෙන්න මේ වගේ ටිකක් බලා ගන්න පුළුවන් වුණානේ. මෙන්න මේකෙනුත් වෙන්නේ අපේ අර ඇප් එක ඇතුලේ කතා කරපු දේවල්ම තමයි. මෙන්න මේ ඇනිමේට්
ෆේස් යටතේ එහෙම නැත්නම් ට්‍රෙන්ඩින් වීඩියෝ යටතේ මෙන්න මේ වීඩියෝ එක තියෙන ෆේස් එකක් වෙනුවට අපිට අවශ්‍ය ෆේස් එකක් තෝරගෙන මේ විදියට කලින් වගේම මෙන්න මේ ෆේස් එක ස්වැප් කරගන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා ඇති ඒ වීඩියෝ එකේ සාර්ථකව අපි දාගත්ත මූණ මෙන්න මේ විදියට ඇඩ් වෙලා තියෙනවා. හරි. මේක තමයි අද මම ඔයාලට කතා කරන්න හිටිය ඇප් එක. ඒ වගේම කතා කරන්න හිටිය ඔප්ෂන් ටික මේ විදියට මෙතන ගැලරියට සේව් කරගද්දි ඔයාලට මේක මේ විදියට සේව් කරගන්න බැරි වුණොත් මෙන්න මෙතන watch add to save කියන එක ඔයාලා දෙන්න. එහෙම වුණොත් ඔයාලට මේ විදියට ඇඩ් එකක් ප්ලේ කරගෙන ඉවර වෙලා අපේ ගැලරියට මෙන්න මේ ෆොටෝ එක එහෙම නැත්නම් ඔයාලා හදාගත්ත වීඩියෝ කොටස ලේසියෙන්ම සේව් කරගන්න පුළුවන්. මේ ඇඩ් එක යට පේන්නේ නැති ඔයාලට පොඩි කොළපාට තීරුවක් වගේ යනවා. ඒ කොළපාට තීරුව කෙලවරට යනකම් ඔයාලා බලන්න ඕනේ. නැත්නම් ඔයාලගේ ෆොටෝ එක සේව් කරගැනීමේ හැකියාවක් ඔයාලට ලැබෙන්නේ නැහැ. දැන් ඔයාලට පේනවා ඇති save to gallery කියලා මේ විදිහට ඇවිල්ලා තියෙනවා. හරි, මේ ටික තමයි අපිට මෙන්න මේ ඇප් එකෙන් කරගන්න පුළුවන් ප්‍රධාන වැඩ ටික. මේකේ ප්‍රෝ වර්ෂන් එක මිලදී ගත්තාම අර ටයිම් ඒ කියන්නේ තප්පර 15ක කාලය වගේ දේවලුත් වෙනස් වෙන්න පුළුවන්. ඒ වගේම මේක ඉස්සරහට එන අප්ඩේට් වලිනුත් මේක වෙනස් වෙන්න පුළුවන්. දැන් ඔයාලට හොඳ අවබෝධයක් ලැබෙන්න ඇති අපි කරපු දේවල් පිළිබඳව. ඒ කියන්නේ වීඩියෝ එක ෆොටෝ එක තියෙන මූණක් වෙනුවට නිවැරදිව මූණක් ආදේශ කරගන්නේ කොහොමද කියලා. ඒ වගේම අපි කතා කරන දෙයක් ෆොටෝ එකට නිවැරදිව ආදේශ කරගන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ අපි කරා ඔයාලට මතක ඇති අපි කටින් කතා කරන විදිහට අපේ ෆොටෝ එකේ ඉරියව් ඒ කියන්නේ අපේ කට සෙලවෙන ආකාරය අපේ ෆොටෝ එකට හදලා දෙනවා. ඒ වගේම අපේ ෆොටෝ එකට එහෙම නැත්නම් අපේ ෆොටෝ එකේ තියෙන මූණකට විවිධ ඉරියව් එහෙම නැත්නම් විවිධ චලන ඇඩ් කරගන්නේ කොහොමද කියලා. මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. ඒ වගේම මේ වීඩියෝ එක ගැන අදහස් අනිවාර්යයෙන්ම කමෙන්ට් සෙක්ෂන් එකේ යොමු කරන්න. ඒ වගේම තාමත් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් මේ වගේ වටිනම අලුත්ම වීඩියෝ බලන්න ඔයාලා අපේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඊට එහා තියෙන bell icon එකත් all දාලා තියාගන්න. ඒ වගේම channel එකේ about එකට ඔයාලට ගිහිල්ලා පුළුවන් අපේ Facebook සහ Instagram page follow කරන්නත්, Telegram සහ WhatsApp group සමග සම්බන්ධ වෙන්නත්, Telegram සහ WhatsApp ඔස්සේ මා සමග direct සම්බන්ධ වෙන්නත් ඔයාලට පුළුවන්. තවත් අලුත්ම වටිනම වීඩියෝ එකකින් අපි එනකම් මෙන්න මේ වීඩියෝ ටිකත් ඔයාලා බලලා නැත්නම් මේ වීඩියෝ ටිකත් ඔයාලා බලන්න.